මේක හරියන්නේ නෑ. ගෙවල් වලටත් කතා කරන්න එපා නම් උඹලව ප්‍රින්සිපල් සර්ට බාර දෙන්නම්. අනේ ප්‍රින්සිපල් සර්ට නම් බාර දෙන්න එපා සර්. අපි කැමති තව ටිකක් ජීවත් වෙන්න. ආ හරි හරි. එහෙනම් උඹලා ටික මං මේ අහන ප්‍රශ්න වලට උත්තර දීපන්. උත්තර දෙන උන්ට විතරයි පන්තියට යන්න දෙන්නේ. අනිත් උන් මෙතනම දන ගහගෙන ඉන්න ඕන. හරිද? සර් මොන සබ්ජෙක්ට් එකෙන්ද අහන්නේ? නෑ නෑ, එකකින් නෙමේ. සබ්ජෙක්ට් එක අදාළ නෑ. අහන ප්‍රශ්නෙට උත්තර දෙන්න ඕන. උඹලාට ගැලපෙන විදිය ප්‍රශ්න ටිකක් අහන්නේ. දැන් සාමාන්‍ය පෙළ ලියන්න ඉන්නේ. හා සර්. හරි. දැන් තමුසෙලා දන්නවනේ අපේ ඉතිහාසය ගැන. 1948 ලංකාවට නිදහස ලැබුණානේ. ඒකෙදී ප්‍රමුඛත්වයෙන් වගේ කටයුතු කරේ වීර පුරන් අප්පුලා එහෙමනේ. ප්‍රශ්නේ තමයි වීර පුරන් අප්පු මැරුණේ කුමන සටනේදීද? සර් ඔහුගේ අවසන් සටනේ. ආ අවසන් සටනේ දෙන්න තියෙන්නේ නේද මුන්ට? ලෝකයේ සර්ප ගහනය වැඩිම රට කුමක්ද? සර් නයිජීරියාව.